ෆේඩ් කරගෙන අපි ගාවට අරන් එන්න එපා කොට අහන්නේ නෑ, අරන් එනවනේ ඉතින්. අනික පල්සර් NS model වල ගොඩක් පාර්ට්ස් එන්නේ මැට්. මැට් කලර් වලට සොලියුෂන් මං ගාව නෑ කිව්වට ඇහුවෙම නෑ. කොහොම හරි මට ගොඩ දාලා දෙන්නකෝ අය කොල්ලා බයික් එක. ඉතින් මැට් ඉතින් රත්තරන් කුඩු දාලා ඇතුළුවත් ෂයින් වෙන්නේ නැහැ කියලා ඉතින් ඔයාලා දන්නවනේ. ඉතින් මේක ආපු මල්ලිටත් මං ඒක තේරුම් කරන ගමන් එයාගේ ටැංක් එකයි මේ මැට් කෑලි ටිකත් ඉතින් මැෂින් එක ගැහුවා මං. හෙඩ්ලයිට් සිග්නල් ලයිට් මේ ඕනේ පාර්ට් එකක් බය නැතුව අපිට කියන පොලිෂ් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් කියන දේ ඇහුවෙම නැති හින්දා මෙන්න දුන්නා අවුට්ලුක් එකක්. මේ බයික් එකට බ්‍රෑන්ඩ් නිව් අවුට්ලුක් එකක් මම අරන් දුන්නා. ෆේඩ් වෙලා තිබ්බ මැට් පාර්ට්ස් ටිකත් අපි ගොඩ දැම්මා. මැට් ඉතින් ෂයින් වෙන්නේ නෑ. ඒ වුණාට මේකේ අර ෆේඩ් වෙලා තිබ්බ ගතිය පොඩ්ඩක් යවා ගන්න පුළුවන් වුණා අපිට. ඉතින් මේ නැචරල් විදිහටම ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකට කිසිම විදිහේ ෆිල්ටර් එකක් ඉෆෙක්ට් එකක් මං ඇඩ් කරන්නේ නැහැ. ඉතින් ෆස්ට් ටයිම් තමයි මම මේ විදිහට මැට් වලට try කරේ. ඉතින් හොඳ පෙනුමක් ඒකෙත් ආවා. හැමදාම ලොකේෂන් අහන අයට අපේ ලොකේෂන් තියෙන්නේ කුරුවිට. ඉතින් ෆේඩ් වෙලා නම් ඔයාගේ බයික් එකත් අපි ගාවට අරන් එන්න.